Adobe Photoshop ලගේ latest version එක release වුණ Adobe Firefly කියලා ඒකේ තම බීටා version එක තියෙන්නේ Photoshop එකේ ඒක අලුත් features එක තමයි AI new generator field එක අද මං කරන්න යන්නේ ඒකෙන් පොඩි image එකක් edit කරලා බලන්න image එකක් expand කරලා බලන්න කොහොමද AI එක වැඩ කරන්නේ කියලා මේ වැඩේට ඩවුන්ලෝඩ් කරගත්ත ඉමේජ් දෙක තුනක් තියෙනවා මේ ඉමේජ් එක යූස් කරන්න යන්නේ මම මේක මේ සම්පූර්ණ ඉමේජ් එකම මේ පැති හතරෙම එක්ස්පෑන්ඩ් කරලා බලන්න යන්නේ AI tool එකෙන් මුලින්ම අපි ඉමේජ් එක රීසයිස් කරගන්න ඕනේ crop tool එකෙන් මේ විදියට ඉමේජ් එක සිලෙක්ට් කරගන්න ඕනේ white space එකයි අපි ඩවුන්ලෝඩ් කරගත්ත ඉමේජ් එකෙන් පොඩි ඒරියා එකකුයි මේ වෙන්න සේ මෙතන generative fill තියෙනවා generate මේ වගේ ජෙනරේට් වුණාන් පස්සේ අපිට මෙතන ඔප්ෂන් තුනක් දෙනවා මේ විදියට අපිට ගැලපෙන එකක් දාගන්න මෙතන එකක් අතේ කියන අපිට හරියන එකක් නැත්නම් අපිට ආපුවම මේක ජෙනරේට් කරලා ඉවරලා තව මේ වගේම මේවා තුනක් කරන්න පුළුවන් මම ඕනනම් එකක් කරලා පෙන්නන්නම් මේ විදියට ඉමේජ් ගන්න පුළුවන් මම මෙතනින් යූස් කරනවා මේකට මේක ඊට පස්සේ අපි අනිත් සයිට් එක ඒ වගේම සිලෙක්ට් කරලා ඉමේජ් ජෙනරේට් කරගමු ඒකෙත් දෙනවා මේ වගේම අපිට ඔප්ෂන් ටිකක් අපිට කැමති එකක් යූස් කරන්න පුළුවන් මම දැනට මේක යූස් කරනවා සේව ක්‍රොප් ටූල් එක අරගෙන මේක උඩ පැත්තෙනුයි යටිනුයි මේක එන් කරගන්නවා ඉමේජ් එක මේ විදියට පැත්ත සිලෙක්ට් කරගන්නවා අපේ ඉමේජ් එකෙන් ඒරියා එකක් විදියට generative fill හරි අපි යොට පැත්තම මේ විදිහට එක ජෙනරේට් කරගත්තා දැන් මේ ඉමේජ් එකේ ඔරිජිනල් ඉමේජ් එකේ
මේ ගර්ල්ගේ මේ විදිහට ඉමේජ් එක තියෙන්නේ මේ කකුලේ මෙතින් යට ඒරියා එක නෑ. දැන් බලමු AI එකට පුළුවන්ද කියලා මේ යට ඒරියා එක ජෙනරේට් කරන්න මේ විදිහට. කලින් වගේම උඩ ඉමේජ් එකෙන් පොඩි ඒරියා එකක් සිලෙක්ට් වෙන විදිහට සිලෙක්ට් කරගන්නවා ඉමේජ් එක ජෙනරේට්. කලින් වගේ මෙතන ඔප්ෂන් තුනක් තියෙනවා. මේ විදිහට දැනට මේ ඉමේජ් මේ ඔප්ෂන් එක සිලෙක්ට් කරගන්නවා. ඇත්තටම ඒක එඩිට් කරලා කියලා හොයන්න බෑ. ඒ තරම් ඒ කියන්නේ අපි මේක කලින් මේ AI features එක නැතුව එඩිට් කරාට වඩා හොඳට AI එකෙන් ජෙනරේට් කරලා තියෙන ඉමේජ් එක තව පොඩි දෙයක් try ගන්න ඕනේ. හිතෙනවා මේ ගහ මෙතනින් අයින් කරන්න පුළුවන්ද කියලා try කරලා බලන්න. කිසිම ෂකක් නැතුව අපිට ඉතින් ඒක හයින් කරගන්න පුළුවන් වුණා. ඉමේජ් එක සම්පූර්ණ එක්ස්පෑන්ඩ් කරගත්තා. කිසිම එඩිට් එකක් නොකර තනිකරම AI tool එක විතරක් යූස් කරලා මේ තියෙන්නේ මම ඉන්ටර්නෙට් එකෙන් ඩවුන්ලෝඩ් කරගත්ත ඔරිජිනල් ඉමේජ් එක. මේ තියෙන්නේ AI tool එක එක්ස්පෑන්ඩ් කරලා හදාගත්ත ඉමේජ් එක. තමයි ගොඩක්ම පහසුයි වැඩ ටික කරගන්න. සාමාන්‍යයෙන් අපි මේ වගේ ෆොටෝ එකක් මැනුවල් එඩිට් කරා නම් සාමාන්‍යයෙන් විනාඩි 30ක් 45ක් විතර කාලයක් යනවා මේ වගේ ඉමේජ් එක. ඒ වගේම අපිට මේකට මැච් මේ ෆොටෝ එකට මැච් වෙන වෙන ඉමේජ් එකකින් මෙයට කොටස හොයා ගන්න වෙනවා. ඊට පස්සේ මෙතන එඩිට් කරලා මේ සයිඩ් එක හදන්න වෙනවා. දැන් මේ වගේ ගහක් රිමූව් කරනවා නම් මේ හැම දෙයක්ම බල මේ පාරේ ලයින් වලට මෙතන කලර්ස් වලට මේ අහසේ තියෙන මේ වලට බෑග්ග්‍රවුන්ඩ් එක පිටිපස්සේ තියෙන මේ ගස් වල හැම දෙයක්ම මැච් වෙන මෙතන ඒක රිමූව් කරන්න වෙනවා එඩිට් කරලා. ඒ කිසිම දෙයක් නොකර කිසිම මහන්සියක් නැතුව AI එකෙන් ලස්සනට ඉමේජ් එක හදාගන්න පුළුවන් අලුත් AI features වලින්.